අයිබෝන් දුපුතේ ඔබ මේ සම්බන්ධ වෙලා ඉන්නේ කාබනික පරිවර්තන පහසුවෙන් සිදු කරන වීඩියෝ මාලාවේ තවත් එක් කොටසකට. අපි බලමු අද මේ පරිවර්තන ටික කරන්නේ කොහොමද කියලා මයිත් එක්කම මේ පරිවර්තන ටික කරන්න උත්සාහයක් කරන්න. හරි අපි අද පළවෙනි එක බලමු. මම ගන්නවා CH ත්‍රිත්ව බන්ධන CH කියන සංයෝගය. ඒක අරගෙන එකට යම් දෙයක් දානවා බලමු අපි මොනවද දාන්න ඕනේ කියලා අපිට ලැබෙන්නේ සංයෝගෙ මෙහෙමයි. මෙතන H එක තියෙනවා C එක තියෙනවා IC එක තියෙනවා H එක තියෙනවා. කොහොම තියෙනවා. මෙන්න මේ තැන්වල BR කියලා BR හතරක් මෙහෙම ලැබෙනවා. ඉහළටත් BR කියලා ලැබෙනවා මෙතනටත් BR කියලා ලැබෙනවා. හිතට පේනවා. ඔව්. ඔහොම ලැබෙනවා. දැන් මෙන්න මේ ඵලය ගන්න කාවද දාන්න ඕනේ. අපිට පේනවා කාබන් සංඛ්‍යාව වෙනසක් වෙලා නැති බව. H දෙන්නත් එහෙමම පේනවා. ඒගොල්ලෝ වෙනසක් වෙලා නැහැ. එහෙනම් අපිට මේ ෆයි බන්ධන නැති වෙලා කියලා පේනවා කාබන්ලගේ. ඒ වෙනුවට තමයි Br ඇවිල්ලා තියෙන්නේ. ඒතකොට එක ෆයි බන්ධනයක් වෙනුවට Br දෙකක් ගන්න. තව ෆයි බන්ධනයක් වෙනුවට තව Br දෙකක් ගන්න පුළුවන්. ඕගොල්ලෝ මෙතනට කාව දැම්මොත් බ්‍රෝමින් දැම්මොත්. ඉතින් බ්‍රෝමින් දානකොට Br2 කියලා ලියන්නත් පුළුවන්. සමහර වෙලාවට ඕගොල්ලෝ CCl4 වල දිය කළා නිර්ද්‍රවීය කාබනික ද්‍රාවකයක දිය කළා බ්‍රෝමින් දාන්න වෙන්න පුළුවන්. ඒ ආකාරයකින් ඕන එකක්. බලමු අපේ ඊළඟ පරිවර්තනේ. අපි ගන්නවා මේ සංයෝගෙම CH ත්‍රිත්ව බන්ධන CHම ගන්නවා. ඇල්කයිනයක්. අරගෙන මෙහෙම සංයෝගයක් තමයි හදන්නේ. මෙතන මෙයාට H1යි මෙතන H1යි මෙතනට තව H1ක් තව H1ක් තියෙනවා. ඒ වගේම මෙතන Br තමයි ලැබෙන්නේ. හරි. දැන් අපි විශ්ලේෂණය කරලා බලමු මොකද වෙන්නේ කියලා. කාබන් සංඛ්‍යාව නම් වෙනස් වෙලා නැහැ. අපිට පැහැදිලිව පේනවා කාබන් සංඛ්‍යාව වෙනස් වෙලා නැහැ. මෙතන කෙලවරේ H එක වම් අත පැත්තේ කෙනාගේ තියෙනවා දකුණු අත පැත්තේ කෙනාටත් H එකක් තියෙනවා. එහෙනම් මෙතන වෙලා තියෙන්නේ එක පයි බන්ධනයක් ගැලවිලා HBr කෙනෙකුයි තව පයි බන්ධනයක් ගැලවිලා HBr කෙනෙකුයි ලැබීම. හරිද? එතකොට එහෙම ලැබිච්ච නිසා අපි දන්නවා මේ දාලා තියෙන්නේ HBr. අපි සාමාන්‍යයෙන් HBr දාන්නේ ද්‍රවීය මාධ්‍ය HBr. හරිද? නිසා HBr ද්‍රවීය මාධ්‍ය කියලා ලිව්වට කමක් නැහැ. ඕගොල්ලන් පෙරොක්සයිඩ් මාධ්‍ය පාවිච්චි කරන අවස්ථාවක් තියෙනවා. අපි බලමු පෙරොක්සයිඩ් මාධ්‍ය පාවිච්චි කරාම මොකද වෙන්නේ කියන එක. එතකොට මේ තියෙන්නේ ද්‍රවීය මාධ්‍ය HBr පාවිච්චි කරන අවස්ථාවක්. ඊට පස්සේ තුන්වෙනියට අපි බලමු පරිවර්තනයක්. කාබන් 3ක ඇල්කයිනයක් තියෙනවා මේ විදිහේ කෙනෙක්. හරි. දැන් එයාට කාව දාලාද අපිට මේ සංයෝගය හදන්න පුළුවන් වෙන්නේ. බලන්න CH3 C ආපහු මෙතන CH3 මෙතන Br මෙතන Br. කොහොම තියෙන්නේ? දැන් මොකක්ද මෙතනට දාන්න ඕනේ? දැන් බලන්න මුලින්ම බලන්න කාබන් සැකිල්ල. ඒක අනිවාර්ය පුරුදු වෙන්න. කාබන් 3 දෙනා තියෙනවා. එහෙනම් කාබන් සංඛ්‍යාව වෙනසක් නැහැ. අපිට පේනවා මේ කෙලවරේ CH3 කෙනාම වෙන්නේ නැති මේ තියෙන්නේ. එහෙනම් එයාට වෙනසකුත් නැහැ. මොකද්ද වෙනසක් වෙලා තියෙන්නේ? මෙතන C ට මැද C ට Br දෙකක් ඇවිල්ලානේ. පයි බන්ධන නැති වෙලානේ. ඒක මේ කෙලවරේ C ට තව අලුතෙන් H දෙකකුත් ඇවිල්ලා. ඒකනේ CH තිබිච්ච එක CH3 වෙලා තියෙන්නේ. හරි. එතකොට අපිට තේරුම් ගන්න පුළුවන් හරි මෙයාට H එකකුයි මෙයාට Br එකකුයි තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. ආයුඩින් H එකකුයි Br එකකුයි තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් H එකයි Br එකයි H එකයි Br එකයි තමයි ඇවිල්ලා තියෙන්නේ. හැබැයි
පළවෙනියට H1යි Br1යි එනකොට හොඳට අහගන්න. පළවෙනියට H1යි Br1යි එනකොට H1 ගිහිල්ලා තියෙන්නේ මේ කාබන්ලා දෙන්නගේ H වැඩි තැනට. ඒ කියන්නේ මේ තනි H කෙනා හිටපු තැනට. එතකොට HBr එකතු කරද්දී H වැඩි තැනට නම් H1 එකතු වෙන්නේ. අපි HBr තමයි දාලා තියෙන්නේ. හැබැයි දාලා තියෙන්නේ ද්‍රවීය මාධ්‍යදී. මාකෝනිකොෆ් නීතිය තමයි ක්‍රියාත්මක වෙන්නේ. HBr එකතු කරද්දී H වැඩි තැනට නම් එකතු වෙන්නේ H1. අපි HBr දාලා තියෙන්නේ ද්‍රවීය මාධ්‍ය HBr තමයි අපි දාලා තියෙන්නේ. HBr ද්‍රවීය මාධ්‍යයකට තමයි දාලා තියෙන්නේ. හරි. ඊට පස්සේ බලන්න දීලා තියෙන සංයෝගේ CH ත්‍රිත්ව බන්ධන CH. එයාගෙන් හදලා තියෙන සංයෝගේ ගත්තහම CH3 COH ඇල්ඩිහයිඩයක් හදලා තියෙන්නේ. ඇල්ඩිහයිඩයක් හදලා තියෙන්නේ. කොහොමද මෙහෙම ඇල්ඩිහයිඩයක් හදාගන්නේ? මෙහෙම ඇල්ඩිහයිඩයක් හදන්නේ ඇල්කයිනකින් H2ක් එක කාබන් කෙනෙකුට ඇවිල්ලා බලන්න කාබන් සංඛ්‍යාව වෙනස් වෙලා නැහැ. මේ තියෙන එකත් එක්ක බැලුවොත් මේ වම් අත පැත්තේ කාබන්ට මේ කෙළවරේ කාබන්ට අලුතෙන් H2ක් වැඩිපුර ඇවිල්ලා. දකුණු අත පැත්තේ කාබන්ට O එකක් විතරයි ඇහිලා තියෙන්නේ. H2යි O එකයි. ඒ කියන්නේ H2O අණුවක්, ජල අණුවක් තමයි මේ එකතු වෙලා තියෙන්නේ. අපි මේ ප්‍රතික්‍රියාවට කියන්නේ ඇල්කයින සජලනය. ඇල්කයින සජලනය. ඇල්කයිනයක් තියෙන්නේ ජල අණුවක් එකතු කරලා H2කුයි O එකකුයි. H2 එක කාබන් කෙනෙකුටයි O එක තවත් කාබන් කෙනෙකුටයි තමයි අවසාන වශයෙන් එකතු වෙලා තියෙන්නේ. කොහොමද මෙහෙම මේක අපි කරන්නේ? අපි මෙතනට දාන්නේ තනුක සල්ෆියුරික්. තනුක සල්ෆියුරික් දාලා Hg ධන දෙකයිනේ දානවා. මර්කියුරික් අයනේ දානවා. එතන මර්කියුරික් සල්ෆේට් වගේ කෙනෙක් දාන්නත් පුළුවන්. Hg ධන දෙක නැත්නම් HgSO4 වගේ කෙනෙක් පාවිච්චි කරන්න පුළුවන්. දාලා රත් කරනවා. හරි මේගොල්ලෝ දාලා රත් කරනවා. Hg ධන දෙක දාලා රත් කරනවා. ආසන්නව සෙල්සියස් 60ක වගේ උෂ්ණත්වයකට තමයි මේක රත් කරන්නේ. ඒතර අපිට ඇල්කයිනයක් ඇල්ඩිහයිඩයක් කරගන්න පුළුවන්කම ලැබෙනවා. ඇල්කයිනයක් ඇල්ඩිහයිඩයක් කරගන්න පුළුවන්කම ලැබෙනවා. බලමු අපේ පස්වෙනි ප්‍රතික්‍රියාව. කාබන් 3ක ඇල්කයිනයක් තියෙනවා. කාබන් 3ක ඇල්කයිනයක්. ඒකෙන් අපි ලබා ගන්නවා කාබන් 3 කීටෝනේ. කාබන් 3 කීටෝනේ ලබා ගන්නවා. right. බලන්න සිද්ධ කරලා තියෙන දේ කාබන් සංඛ්‍යාවේ වෙනසක් වෙලා නැහැ. අපිට පේනවා මේ වම් අත පැත්තේ CH3 එක එහෙමම තියෙනවා කියලා මෙතන හිතා ගන්න පුළුවන්. ඒත් මේ කාබන්ලා දෙන්නගේ තමයි වෙනස වෙලා තියෙන්නේ. මැද කාබන්ට O එකක් ලැබිලා තියෙනවා. කෙළවරේ කාබන්ට තව අතිරේකව H2ක් ලැබිලා තියෙනවා. එකක් මෙතන තිබ්බනේ. 3ක් වෙන්න වැඩිපුර H2ක් ලැබිලා තියෙනවා. එහෙනම් මෙතනදි වෙලා තියෙන්නේ H2O අණුවක් එකතු වීම, ජල අණුවක් එකතු වීම. එහෙනම් මේ ඇල්කයිනයක් සජලනය වීම තමයි වෙලා තියෙන්නේ. දැන් ඔයගොල්ලෝ දන්නවා කරන්න ඕනේ දේ. තනුක සල්ෆියුරික් දාලා ඇල්කයින සජලනයේදී නේද? තනුක සල්ෆියුරික් මර්කියුරික් අයනේ Hg ධන දෙක අයනේ. Hg ධන දෙක අයනේ ගන්න පුළුවන් HgSO4 වගේ දැම්මා. දාලා රත් කරන්න තියෙන්නේ. රත් කරන්නේ අපි සාමාන්‍යයෙන් සෙල්සියස් 60ක වගේ උෂ්ණත්වයකට. ඉතින් ඔන්න ඔය ආකාරයට අපිට අද බලා ගන්න පුළුවන් වුණා තවත් කාබනික පරිවර්තන කීපයක් ඉතා සරල මට්ටමේම. ඉතින් මේ වගේ සරල කාබනික පරිවර්තන කරමින් අපි ඉස්සරහට යන් ඉදිරියට එකතු වෙන්න එනවා. බොහොම ස්තුතියි.